මේ ඉන්නේ අකවඩ කරන channel එකේ. Frozen man නේද? Frozen නේ. නම්ත දැන් හරි දක්ෂයිනේ. ඔව් එයා තමයි. News වල දැක්කනේ. වැදගත් ලකුණු ගන්න එක නෙවෙයි. එහෙනම් මොකද්ද පෙහිච්ච ආච්චි? CM ගත්ත කෙනාට වඩා සතුටු ඉන්න එකේ වැදගත්. මට පේන්නේ පාර වැරදිලා වගේ. මීරන්, ඔයා මේ ගහ ළඟට වෙලා ඉන්න. මං ගිහින් පාර හොයාගෙන ආපහු එන්න. එදා හැසිරෙන විදිය මතකයි නේද? අදත් එහෙම දෙයක් වුණොත් එහෙන් පාටියකට යන අන්තිම දවස අද.